Wayamba Denuwanat. පින් කරන්නා මෙලොවත් පරලොවත් දෙලොවම සතුටු වෙයි. දහස් පෙතිහා මල් ලක්ෂයක් හා අට පිරිකර දහසක් පූජා කිරීමේ අසිරිමත් මහා පින්කම. නිකවැරටිය අඹගම්මන දිවුල්ලෑව දිග්ගල ආරණ්‍ය සෙනසුනේ අභිනවයෙන් ඉදිකරමින් පවතින සුවිශාල ධර්මශාලා මන්දිරයේ වැඩ කටයුතු නිම කර ගැනීම සඳහා 2026 මාර්තු 14 වැනි සෙනසුරාදා දින සවස 6 සිට දහස් පෙතිහා මල් ලක්ෂයක පූජාවක් සහ අටපිරිකර දහසක් පූජා කිරීමේ අසිරිමත් මහා පින්කමක් පැවැත්වේ. කලාතුරකින් සිදු කරනු ලබන මෙම උතුම් පින්කමට පින්වත් ඔබටත් පහත සඳහන් ආකාරයට දායක විය හැක. අටපිරිකරවල දායකත්වය භාර ගැනීම. අටපිරිකර දායකත්වය සඳහා රුපියල් 2000කි. දහස් පෙතිහා මල් සපයා දීම. ආධාර මුදල් පරිත්‍යාග කිරීම. සැදැහැ සිතින් මෙම උතුම් පින්කම සඳහා සහභාගි වී මෙලොව ජීවිත ගමනත් සසර ජීවිත ගමනත් සුවපත් කර ගැනීමට පින් රැස් කරගන්නා ලෙස මෙත් සිතින් යුතුව සිහිපත් කර සිටින්නෙමු. විමසීම් සඳහා ගරු ස්වාමින් වහන්සේ 077 897 83 77, ගරු ලේකම් 074 022 58 56. ඉතින් අප මෙම වීඩියෝව අප නාලිකාව මගින් ප්‍රචාරය කිරීමෙන් බලාපොරොත්තු වන්නේ අනේක විධ දුක්ඛම් කටුළු මැද සසර කතරෙහි අතරමංව දිවිගෙවන අපහට කලාතුරකින් සහ සම්බන්ධ වීමට හැකි මෙම උතුම් පින්කම් මාලාවට ඔබටද ඇරයුම් කිරීමටයි. ඉතින් මා මෙන්ම ඔබද දැක ඇති ඇතැමුන් විවිධ මధుසාද ප්‍රිය සම්භාෂණ ආදී විවිධ උත්සව අවස්ථාවන් සඳහා දුක් මහන්සියෙන් උපයා ගන්නා මුදල් නිකරුණේ වියදම් කරන අතර අපගේ මේ කාරුණික ආරාධනය මෙවන් වූ පින්කම් සඳහා නොමද දායකත්වය ලබා දීමෙන් සම්බුද්ධ ශාසනයේ උන්නතිය වෙනුවෙන් කටයුතු කරන ලෙසයි. තවද මෙම සුවිශාල ධර්ම ශාලාවේ වැඩ කටයුතු වෙනුවෙන් මඟ පෙන්වමින් හා අනුශාසකත්වයේ ධර්මය විශාල වෙහෙසක් දරන්නා වූ අතිපූජනීය තල්පත් වැවේ පියනන්ද ස්වාමීන් වහන්සේ ඇතුළු විහාරස්ථානයේ වැඩ සිටින සියලුම ස්වාමීන් වහන්සේලාට දායක සභාවේ නිලධාරීන් ඇතුළු දායක සභාවේ පින්වතුන්ටද නන් අයුරින් උදව් උපකාර කළා වූ ප්‍රදේශයේ දානපති සැදැහැවත් පින්වතුන්ටද නිවන් මඟ බොහෝ දුර නොවේවායි ප්‍රාර්ථනා කරමින් නැවතත් අඹගම්මන දිග්ගල විහාරස්ථානයේ වැඩ නිම වෙමින් පවතින සුවිශාල ධර්මශාලාවෙහි වීඩියෝවක් සමගින් ඔබ හමුවන බලාපොරොත්තුවෙන් අදට නවතින්නෙමු. අපි වයඹ දෙනුවන් ආර්ට්. කුමරුන්ටත් 700ක් වූ.